කොච්චර කියන්නේ නේද මේකට මාතක් කියලා කියලා දැන් ඔක්කොම ගෙදර ඇදුවේනේ ඔක්කොම ගෙදර ඇදී පිට මේ ඔක්කොම ආඩර් වලින් අදින් ඉන්න තමයි කඩු වලින් යනවා දැන් රාත්‍රි හදනලා අඳුන් කුරු නීට් එකට නම් අනිවාර්යෙන්ම තියෙනවා බලන්නකො මේ අඳුන් කුරු ඇදෙනව බලන්නකො යනකින් හදන විනාඩි 10ක් යනවා නම් මේක තප්පරයක් ගන්න නැහැ දෙන්නේ මේක ගොඩක් අඩු වෙලා මේක තම විනාඩියකට 15ක් විතර වදිනවා කොච්චර වෙනවා කියන්නේ මේක හදන මේක හදන දුක හදන්න තමයි දැක්ක තියෙන්නේ විකුණන්න නැද්ද විකුණන්න තමයි හදලා තියෙන්නේ කවුරුත් දන්නේ නැහැ නේ මේක හදනවා කියලා මේ අපි ඉතින් කොහොමද මේ ඉස්සරහට යන්න යන්න බලලා දාන්න लोट कर